සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ SL Pancha YouTube channel එකට ඔයාලා හැමෝම ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකේ ගෙන තවත් තීමානේ වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ගෙනාවේ යාළුවනේ ඔයාලට තලනින් ලේකේ දැක්කා වගේම රෙජිස්ටර් වෙනකොටම රුපියල් 1000ක් එම නැත්නම් ඩොලර් 5කට වැඩි මුදලක් ඔයාලට නොමිලේම ලබා දෙන සුපිරිම වැඩක් තමයි මම අද ඔයාලට ගෙනාවේ යාළුවනේ. ඉතින් අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු මේ නොමිලේ ලබා දෙන එක කොහොමද අපි ලබා ගන්නෙ, මේක විත්ඩ්‍රෝ ගන්න කොහොමද, මේක earning කරන්නේ කොහොමද, ඒ හැමදේම A to Z මම ඔයාලට මේ වීඩියෝ එක ඇතුළතදී කියලා දෙනවා. ඉතින් මුලින්ම මතක් කරනවා යාළුවනේ වීඩියෝ එක කිසිම තැනක් ස්කිප් නොකර සම්පූර්ණ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. එහෙම නැතුනොත් එහෙම ඔයාලට මේකේ වැඩ කරන්න යද්දි ගැටලු ඇති වෙයි. ඒකින් දැනවතත් මතක් කරනවා වීඩියෝ එක ස්කිප් නොකර සම්පූර්ණ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් යාළුවනේ පොඩි මතක් කිරීම කීපයක් තියෙනවා. ඉතින් ඔයාලට මම යාළුවනේ ඊයේ ගෙනාව යාළුවනේ සුපිරිම සයිට් එකක් ඔයාලට ෆ්‍රී මයිනින් කරගෙන ෆ්‍රී ප්ලෑන් එකේ විත්ඩ්‍රෝ ගන්න පුළුවන් doge coin සයිට් එකක්. ඉතින් ඒ වගේම ඊට කලිනුත් මම ඔයාලට ගෙනත් තියෙනවා යාළුවනේ LTC ඒ වගේම tron coin ෆ්‍රී ප්ලෑන් එකේ විත්ඩ්‍රෝ ගන්න පුළුවන් සුපිරිම සයිට් එකක්. ඉතින් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක්ස් තියෙනවා. අනිවාර්යෙන් තාමත් හොඳටම සල්ලි ගෙවනවා යාළුවනේ. ඒ වගේ වැඩ පටන් ගන්න නිකන් ලබා දෙන ඒ coin එකතු කරගෙන ඔයාලගේ wallet එකට ගන්න. ඉතින් ඒ වගේ live withdraw වීඩියෝත් එක්කම මම ගෙනත් තියෙන එකෙන්ද අනිවාර්යෙන් ඒ වගේ බලලා වැඩ පටන් ගන්න කියලා මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් අද නම් SL Pancha අපේ වීඩියෝ එකක් බලන්නේ. ඔයාලට අවස්ථාවක් තියෙනවා යාළුවනේ දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඉතින් එහා පැත්තේ මතන bell icon එක all කරලා තියාගත්තොත් මම වීඩියෝ දාපු සැනින් notification එක මාර්ගයෙන් ඔයාලඟට ඒක ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න යාළුවන්ට මේ තුරු දැනගන්න. මතකතු මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් වීඩියෝ එක ගැන ඔයාලට හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම පහළ comment section එකේ comment කරන්න කියන ඉල්ලීමත් එක්ක අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු යාළුවනේ මේ site එක ගැන හැමදේම. හරිද යාළුවනේ සුපුරුදු පරිදි ඔයාලා පහල කමෙන්ට් කරන්න යන දැන් කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදියට පින් කරලා මම මේ site එකේ link එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට පහසුවෙන් ඒ link එක press කරලා මෙන්න මේ interface එකට එන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි යාළුවනේ මම අද ඔයාලට ගෙනාවු site එක. ඉතින් මේක යාළුවනේ ඇත්තම කිව්වොත් airdrop එකක් යාළුවනේ. ඉතින් ගොඩක්ම ලේසියෙන් අපිට මේකේ වැඩ කරන්න තියෙන. ඉතින් ඔයාලට ලොකු දෙයක් කරන්න නැහැ. ඉතින් වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න. මේකේ විතර ටික කරන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් ඔයාලා මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ link එක press කරලා ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකෙන් BNB තමයි අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ යාළුවනේ. ඉතින් ගොඩක් අය මේ දවස්වල හොයන coin එකක් තමයි BNB coin එක. ඉතින් ලොකු මිලකට මේ දවස්වල යන coin එකක් තමයි BNB. ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝම් එකට ආවට පස්සේ මේකේ විස්තර බලා ගන්න පුළුවන් යාළුවනේ මේ විදිහට පහලට ආවට පස්සේ. ඉතින් ඒ වගේම මේකේ පුළුවන් ඔයාලට ෆෝන් එකෙන් වගේම PC එකකිනුත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ විදිහටම තමයි PC එකෙන් කරනවා නම් ඔයාලට වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක ඕනනම් මේ විස්තර ටික බලා ගන්න. ඉතින් ඊට පස්සේ අපි මේක account එකක් හදා ගන්න ඕනේ මුලින්ම. ඉතින් මෙන්න මෙතන ඔයාලට පේනවා login sign up කියලා බටන් දෙකක්. ඉතින් අපි මේ sign up කියන බටන් එක මෙන්න මේ විදිහට press කරමු යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ගොඩාක්ම සරල ඉන්ටර්ෆේස් එකක් තමයි මේකේ රෙජිස්ටර් ෆෝම් එකේ එන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන යාළුවනේ වගේ ඊමේල් ඇඩ්‍රස් එකක් ඇතුළත් කරන්න ඕනේ. ඉතින් මෙතන හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් ඇතුළත් කරන්න. ඊට පස්සේ මේ පාස්වර්ඩ් එක නැත්නම් මෙන්න මෙතන සදාහන් කරලා මේ sign up කියන බටන් එක press කරන්න විතරයි තියෙන්නේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලා සාර්ථකව මේ account එක ඇතුළට ඇරයි යනවා. ඉතින් මම දැන් මගේ account එකට log වෙන්නම් මේ විදිහට යාළුවනේ. හරිද යාළුවනේ ඔයාලා මේ විදිහට ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එක දාලා රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාගේ බැලන්ස් එක ඩොලර් 5කට වැඩි මුදලක් මෙතන සඳහන් වෙලා තියෙයි 5.83ක ප්‍රමාණයක් මගේ account එකට මෙන්න මේ විදිහට මෙයාලා නොමිලේ ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා යාළුවනේ මම thumbnail එකේ සඳහන් කරලා වගේම කලින් සඳහන් කරේත් මෙන්න මේ මුදල තමයි. ඉතින් ඔයාලා ඩොලර් 5.83ක් කියලා කියන්නේ රුපියල් 1000කට වැඩි මුදලක් මේ වෙනකොට. ඉතින් ඔයාලට පේන ඇති පහසුවෙන්ම නොමිලේම මෙයාලා මේ මුදල අපේ account එකට ලබා දෙනවා මේ විදිහට රෙජිස්ටර් වුණාම. ඉතින් ඔයාලා බලනවා ඇති ඇයි මේ විදිහට මුදල් අපිට ලබා දෙන්නේ කියලා. ඉතින් මෙයාලා යාළුවනේ මේ airdrop එකේදී මෙයාලගේ මේ site එක promote කර ගැනීමට තමයි මේ මුදල් අපිට ලබා දෙන්නේ. ඉතින් ඒක හින්දා තමයි මෙයාලා මේ නොමිලේ අපිට මේ මුදල ලබා දෙන්නේ. මේක promote කර ගැනීමේ අරමුණෙන්. ඉතින් ඒකත් මතක් කරේ නැත්නම් ඔයාලා හිතයි මොකටද මෙහෙම නොමිලේ මුදල් ලබා දෙන්නේ කියලා. ඒක හින්දා තමයි මේ දේ මතක් කරේ. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලා මෙහෙම පහලට එන්න. පහලට ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලට ඔයාගේ දැනට ඔයාගේ account එකේ තියෙන මුදල පෙන්නනවා. ඉතින් මේ මුදලේ වටිනාකම BNB විදිහට BNB 0.15ක ප්‍රමාණයක් කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේකේ විස්තර ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක exchange කරගන්න ඒවා මේ ඕන දේ මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් දැනට යාළුවනේ තාම අපිට මේකේ withdraw කරගැනීම හැකියාව නැහැ. මම ඒක කොහොමද කරන්න කියන එක ඔයාලට පැහැදිලිව කියනවා. skip කරන්න නැතුව වීඩියෝත් එක රැඳිලා ඉන්න යාළුවනේ. ඉතින් ඒ වගේම යාළුවනේ මෙයාලා අපිට මේකේ තව ක්‍රමයක් ලබා දීලා තියෙනවා මේ coin උපයා ගන්න. ඉතින් ඒකට යාළුවනේ ඔයාලට මෙන්න මෙතන මේ තියෙනවා මේ මිනිස්සු තුන් දෙනෙක්ගේ වගේ icon එකක්. ඉතින් මේක press කරන්න ඕනේ මේ විදිහට. ඉතින් press කරලා ඔහොම පහළට එන්න යාළුවනේ. ඉතින් පහළට එනකොට මෙයාලගේ මේ referral complaint එක මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේකේ මෙයාලා මේ level 1 2 3 4 කියලා
මේ හැම කෙනෙකුටම මේක ගේමක් කරන්න ඉතින් මේක ටීම් එකක් විදිහට තමයි යාළුවනේ මෙයාලා මේ රෙෆරල් කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ ඩිරෙක්ට් රෙෆරල් කෙනෙක් ඔයාගේ ලින්ක් එකෙන් ගිහින් රෙජිස්ටර් වෙන කෙනෙක් ගිහින් ඒ කෙනාගේ රෙෆරල් ලගිනුත් ඔයාලට කමිෂන් එකක් හම්බ වෙන විදිහට තමයි මේක ටීම් එකක් විදිහට තමයි ඔයාලට මේ කමිෂන් එක හම්බෙන්නේ. ඉතින් ලොකු earning එකකට ඔයාලට මේක යන්න පුළුවන් යාළුවනේ. ඉතින් මෙතන සම්පූර්ණ විස්තරය මෙයාලා මේ ගෙවීම් කරන විදිය රෙෆරල්ලට ගෙවන විදිය හැමදේම ගොඩක් සරලව සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තව පොඩි දෙයක් මම ඔයාලට කියන්න යාළුවනේ. ඉතින් මේකේ කිසිම අපහසුතාවයක් නැහැ. ඔයාලට රෙෆරල් හොයන්න ඔයාලා ගෙදරම සමහරට ඇති ෆෝන් දෙක තුනක්. ඉතින් ඔයාලට පුළුවන් ඒකට ඊමේල් එකක් විතරයි ඕන වෙන්නේ. ඉතින් ඒ accounts වලිනුත් ඔයාලට මේ විදිහට account හදලා ඔයාගේ link එකෙන් ගිහින් ඔයාලට account හදා ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට ඒතනින් එන referral commission එකක් වෙනවා. ඒ වගේම ඔයාලට ඒ phone වලින් උන් ආපහු ඔයාලට මේකේ withdraw එක දෙන වෙලාවේ withdraw එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් referral කීප දෙනෙක් එකතු කරගත්තොත් එහෙම ඔයාලට මේකේ ලොකු income එකක් ලබා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් ඔයාලා එහෙම කරන්න. ඉතින් ඔයාලට referral හදා ගන්න අවශ්‍ය link එක මෙන්න මෙතන ලබා දීලා තියෙනවා ඔයාලට your referral link කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ යට තියෙන copy කියන බටන් එක press කරලා මේක copy කරලා ඔයාලගේ social media වල group වල share කරලා යාළුවෝ මේකට ගෙන්න ගන්න. ඉතින් ඔයාලට ඒ වගේම පුළුවන් යාළුවනේ මේ වීඩියෝ එකේ link එකත් එක්ක ඔයාගේ referral link එක share කරන්න. ඉතින් එතකොට ඒ යාළුවන්ට පුළුවන් මේ වීඩියෝ එක බලලා මේකේ හරියටම register වෙන්නේ earn කරන හැම විස්තරයක්ම දැනගන්න. ඉතින් ඔයා කැමති නම් මේ වීඩියෝ එකේ link එකත් එක්ක ඔයාගේ referral link එක share කරන්න. එතකොට ඒ යාළුවන්ට මේක ගැන සම්පූර්ණ අවබෝධයක් අරගෙන ඔයාගේ link එක හරහා ඇවිල්ලා මේකේ register වෙන්න පුළුවන්. ඉතින් එහෙමත් ඔයාලට මේකේ referral හදාගන්න කැමති නම් ඔයා ඒ විදිහට ඒක පාවිච්චි කරන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ ඔන්න විදිහට තමයි මේකේ earn කරන්න අවස්ථාව ලබා දීලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලා බලන්න ඉන්නේ මේකේ withdraw එක ගන්න කොහොමද කියන එක. ඉතින් මම ඒකට ඔයාලා පෙන්නන්නයි යාළුවනේ. මෙන්න මෙතන ඔයාලට මෙහෙම පහලට ආවට පස්සේ මෙන්න මේ හරිය ඔයාලට මෙන්න මෙහෙම බලනකොට මෙතන මේ ඊතලයක් ඔය එකක් පේනවා යාළුවනේ. මම මේක press කරන්නම් මේ විදිහට. ඉතින් මේක press කරපුවාම මෙයාලා මෙතන message එකක් සඳහන් කරන send BNB coin කියන එකේ message එකක් දීලා තියෙනවා. This button for withdrawing welcome BNB bonus and referral found will be active on September 3 කියලා. සැප්තැම්බර් 3 වෙනිදා තමයි මෙයාලා මේකේ අපිට withdraw එක දෙනවා කියලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපිට තියෙන යාළුවනේ ඉතින් යාළුවනේ ඔයාලට මේකේ සැප්තැම්බර් 3 වෙනිදා මෙන්න මේ යාළුවා සඳහන් කරපු විදිහට මේකේ withdraw එක ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේකේ කිසිම වැඩක් කරන්න නැහැ යාළුවනේ. ඔයාලට email එකක් password එකක් දීලා register වෙලා වගේ යාළුවෝ කීප දෙනෙක් ඔයාගේ referral link හරහා මේකට join කරලා තියාගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට සැප්තැම්බර් 3 වෙනිදා මෙයාලා මේ සඳහන් කරන විදිහට ඇවිල්ලා අපිට මේකේ withdraw එක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම අනිවාර්යයෙන්ම සැප්තැම්බර් 3 වෙනිදාට ඔයාලට මේ ගැන වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් එතකල් ඔයාලා මේ වැඩ ටික කරලා තියාගන්න. ඉතින් පුළුවන් තරම් යාළුවෝ මේකට අඳුන්වලා දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් නොමිලේම රුපියල් 1000ක් ඩොලර් 5-6කට ආසන්න මුදලක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒක වැඩි කරගන්න එක තියෙන්නේ ඔයාලගේ අතේ. ඉතින් ඔයාලගේ මහන්සිය මත ඔයාලට යාළුවෝ මේකට අඳුන්වලා දීලා මේක වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ airdrop එක ගැන ඔයාලට හැමදේම මම පැහැදිලිව සඳහන් කරා කියලා. ඉතින් මම නැවතත් මතක් කරනවා මම අනිවාර්යයෙන්ම සැප්තැම්බර් 3 වෙනිදා මෙයාලා සඳහන් කරපු දවසට මේ පිළිබඳ වීඩියෝ එකක් ගේන්නම් මේකේ withdraw එකත් එක්කම. ඉතින් එතකල් ඔයාලා මේක වැඩ පටන් ගන්න කියලා නැවතත් මතක් කරනවා. ඉතින් වීඩියෝ එක මම මේ විදිහට ඉවර කරන්න යාළුවනේ. ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් මේ වගේ අලුත්ම වීඩියෝ බලන්න ඔයා කැමති නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඉතින් එහා පැත්තේ මතන bell icon එක all කරලා තියාගත්තොත් මම වීඩියෝ දාපු සෙනින් notification මාර්ගයෙන් ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳ නැහැ යාළුවනේ වීඩියෝ එකට like එකක් දාන්න. මේ තොරතුරු වගේ යාළුවන්ටත් දැනගන්න මතකතුව මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට වීඩියෝ එක ගැන හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම පහළ comment section එකේ comment කරන්න කියන මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනට මලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.